දකුණු ලක ගාලු පුරවර අභිමානවත් බාලදක්ෂ ඉතිහාසයට 109 වසරක් සපිරීම නිමිත්තෙන් ගාලු බාලදක්ෂීන්ගේ අභිමානය පෙරටු කොට ගනිමින් ගාලු කොරබුරිය ජූනි මාස 30 වන සිකුරාදා සිට පුරා දින 3ක් අක්මීමන ඉහළගොඩ සුමංගල විද්‍යාලීය භූමියේදී පැවැත්වෙන වගයි ගාලු දිසාවේ බාදක්ෂ කටයුතු වලට මේ වෙලාවට අවුරුදු 109ක්. ඉතින් අපි ගොඩක් කාලයකට ගාල් දිසාවේ සිටින සියලුම බාදක්ෂ බාලක බාලිකාවන් එකතු වෙලා දිස්ත්‍රික් කොළඹවලින් පැවැත්වීමට සූදානම් වෙනවා. ඒ වගේම ඒ විශේෂ දිනයන් වල පැවැත්වෙන සිඟිති පොතක ගර්ල්ස් රයිඩින් වගේම මානවක බාදක්ෂයන්ගේ විශේෂාංග නරඹා විනෝදවන්න ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා. UNESCO ලෝක උරුමය දර්ශනීය ගාල්ල සූදානම්ව සිටින්නා.